Masami hey. Yeah, inside now. Yeah, yeah. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. අපරාධේ කාලේ මේ වෙන්නේ නැති දේවල් වෙනුවෙන් ඇයි මම කැප කළේ? කොහෙවත් ප්‍රශ්න ගොඩකට මාව යට කළේ. මීට කලින් කරන්න තිබ්බ දෙයක් මං අද කළේ. ඊට වඩා සැපයි කෙටුවා නම් කුඹුරක්. මේ සතා එදා බලෙන් හොයන් ගියේ උගුලක්. හේ අද දෙන්නම සතුටින් ඒ කාලේ කිව්වා නම් ඔයා අයියේ මේ මගේ පපුවේ සිදුරක්. එපා වෙනකන් සිංහලෙන් කිව්වා මේ මගේ විදිහ. මේක වෙනස් කරන්න දැඟලුවා ගොඩක් අය ඔයාට කලින් හිටිය. ඔයාට ඕනේ විදිහට ඉඳි මල මිනිය. මේ සින්දුව ඔයාට දෙන අවසාන ලිපිය. එක මලක් නිසා මිසුනා මල් වත්තක්. මං කරුමෙට ඒ මලට කැමති වුණා. මං ආස කරපු ගොඩක් දේවල් කෙටි කාලේ මට වහ කදුරු වුණා. Yeah නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දොරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. මම විශ්වාස කරන්නේ අයත් ලව් දැන් ගොඩක් දෙන්නේ පව්. ඇබ්බැහි වෙලා පස්සේ යන්නේ වගේ අද මං ගෝන්. දැන් ගැලපෙන්නේ නැත්නම් ඇලවෙන්නේ මං කාටත් වෙලා පවුල්. එපා මේ මට තව් ෆක් ලව්. ඒ දුන්න ගොඩ රෙස්පා ඇඩුවේ නඩු මම පස්කා දෙන්න ඕන මචං එයාට ඔස්කා. ඒ රැගිලි විතරයි ඇගේ ඒ කෙල උනේ හින්දා ඒකේ මතේ. දීපු දේවල් අර මට පහින්න මැනික ඕන නැවතුව රතේ. ගිනි මත් රහ කුරක් එක මහ මනෝකාය යදි පහ. මායංකාරියද නෑ මුසාව පවි යෑ. බොරු ආදරෙන් මාව තඹන්න නම් කෙල්ලේ බෑ. රිංගන්න හැදුවේ මගේ කනෙන් එක පාරේ මට වැටහුණ දාන යන රංගේ. ලිව්ව මම නිසදැස් ගැන මං ඇගේ ඇස් බලන්න මම ගැස් රැස්. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දොරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. අර පොලිසියට අර පාරේ නවත්තන සීන් එක. අන්න ඒක. ඔව් ඉතින්. දැන් තමයි. පළපදි විජය යන්නේ මහා පාරේ දෙකට නමලා. Yeah, Kelvis, the unstoppable beast. Yeah, Viz. Yeah. මං දැක්ක හීන මං ගියේ හරිම පාරේ. නෑ පසුතැවීමක් කරා ජීවිතේ ඕන දේ. විඳවීමයි රිදවීමයි තේරුම් ගත්තා ඒයි. හම්බුණ අත්දැකීම් එක ගොඩ දුර ආවා ඒයි. මං දැක්ක හීන මං ගියේ හරිම පාරේ. නෑ පසුතැවීමක් කරා ජීවිතේ ඕන දේ. විඳවීමයි රිදවීමයි තේරුම් ගත්තා ඒයි. හම්බුණ අත්දැකීම් එක ගොඩ දුර ආවා ඒයි. නිරුවතින් ඇවිත් හැඩ වෙන්න අපි කවුරුත් යන්නේ ඉන්නේ සැනකින් ගලපන්නේ වචන පැනකින් වැරදුණු තැනකින් පටන් ගන්නිලා අලුතින් දකින්නේ නැවතීමක් නැගිට බඩෝ හිමකින්. මිනිහෙක් මනුස්සයෙක් වෙන්නේ හිතන කරුණකින් කරපු සමහර දේවල් වලින් හිත් පැරේ නැති දිව්වේ නැත්තන් හීන පස්සේ වාසනාව දුර රැඳි කැපවීමයි උනන්දුවයි අනාගතේ දොර ඇරි රත් වෙන විටදී මුව හත් වෙන්නේ යකඩේ තැලු නැත්තන් සමාජෙන් ඉගෙන ගන්න බැරි වේ. වැරදි පාරේ ගියත් කරන්නේ මං හරි දේ. ඇසුනට පිළිගන්නේ ඇස් දෙකෙන් දකින දේ. පවට පින දෙන්න සමහරු පොර කති මාව උඩට උසපු උන්ට හදවතින් ස්තුති. අමාරු පාරේ දැනුනේ හති වෙන්න ඇති කවුරුත් නවතින්න ඕනේ හොඳම අනාගතේ ගාවින්. ජීවිතේ නැවතීමක් නැතිවීමක් තනියම හැඬුවා මං. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මං දකින සිහිනක නෑ එළියක් වුණා මමම.. හඳක්. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මේ තනුවයි වචන දෙන්නේ ගලපලා ජීවිතේ මගේ. කිසි දෙයක් දැවටෙදි ළඟ දැන්නේ නෑ අගේ. නැති බැරි උන් ඉස්සර පෙන්නන්නේ රඟේ. පැන්නේ වතුරට ගැඹුර බලලා නෙවෙයි ගඟේ. පිපුණට මල් දවසක පාර වෙනවා. මේ ජීවිතේ අපි කොහොම හිටියත් නවතිනවා. ඇත්ත දැනන් බොරු දේවල් වලින් ඈත් වෙලා මතුණු ලෝක නැති දාට නිදි යදි සැනසෙනවා. කෙලවපු තැන් තමත් හිතේ තියෙන්නේ සැඟවි. හතුරයි මිතුරයි පටල ගත්තේ නෑ ඇස් දෙකින්. දිව මත් වෙලා ඔව් හීන වලට මත් වී. වචන ගැලපෙන්නේ හදවත රත් වී. කිව්වේ හරි දේ ගතේ හැමෝම මගේ වැරදි දේ. මගේ අම්මා විතරයි කිව්වේ උඹ හරි පුතේ. පාපෝච්චාරණයක් මේ මගේම හිතින්ම කියන වැරැද්ද කරේ නෑ. කාටවත් මං හිත රිදෙන ඇති සැනසීමක් නෑ කෙරුවොත් වැරදි. ගොඩක් දේවල් දැක්කා වැටිලා ඉදි මං පැරදි. හීනවලට තිබෙන නැතිත් මං නැවතී. ආශිර්වාදයක් මං මේ වචන ගැලපී. අන්ධකාරේ මම ගියේ මට හම්බුනෑ එලි. තර්ක නෑ කාත් එක්කවත් මං ගත්ත අත්දැකීම්. මොලෙන් ගන්න ඕන තීරණ මං ගත්තනේ හිතී. දැන් මට මම සමාව දෙනවනේ ඉතින්. රිදුනත් ගියේ නෑ පිටු බල ප්‍රශ්න වලට මං. මං තේරුම් ගද්දි ඇත්ත මගේ හීන අබලන්. අන්ධකාරේ හීන දැක හඳ දිහා බලන්. කර්මෙ අපසට පෙරළුව අනාගතේ හදන්. ජීවිතේ නැවතීමක් නැතිවීමක් තනියම හැඬුවා මං. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මං දකින සිහිනෙක නෑ එළියක් වුණා මමම හඳක්. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මා වෙනුවට ගරු කරන්න මා වැදු මවට ආදරේ දේවල් කියලා දුන්නු සමාජයට හිතේ අහංකාරකමටයි පැන්නේ ගිනි ගොඩට නෙළු මලක් වුණත් දෙන්නේ අලංකාරයක් නේ මටට. වපර ඇසින් බැලුවේ නෑ මිනිස්සු දිහා බැලුවේ කෙලින් අර්ථයක් කියවේ ගොඩක් දේවල් මේ වචන පෙළි ආදර්ශයක් මේ අදහස් හදවතේ රැ දේවි ආත්මයක් ආත්මයක් ගානේ මේවා තුඩු දේවි. The Unstoppable Beast. Yeah, this is Wiz, Kelvis. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක් මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක් කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත්තට්ට මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් අත්දැකීම් මම වෙන හදන බං කිං. ඒ පාඩුව යන්න මං ඇවිසුවත් අඩු ගන්නවා බෝනස් පිටින්. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට් එක. උඹලා බොරුව පෙන්නලා යන හැදුවන්නේ සෙල්ලමේ උඩටම. කෝ උඹලා කෝ මට පේන මං ඇවිත් ඉන්නේ ගොඩක් දුර. මම දුප්පතෙක් මම දන්නවා කට නෑ මම නේ මසුර පුර. ඒ දුඹල අඳුර මැදි එළිය හොයාගෙන මං ඇවිද තනියෙන් ගත හිතට සවිය අනාගත හින මවගෙන ඒ වෙනුවෙන් අඬගෙන කඳුළු පිසද සිනසෙමි මං තනියම හීන වලට නෑ පමාව ගරහපු උන්ට නෑ මගේ සමාව උඹලව නලවන්න පිනවන්න සනසන හදවන්න කෙලවන්න වෙන මං කලාවක්. ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ කවුද ඉන්නේ බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගනි උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තෙමුණා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්කේ. සමහර වෙලාවට අතරමං වෙලා මම හොයනවා මම කවුද? ඔව් මං කවුද? තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑ ලප අවංකයිද මම මං වගේ එකයි ඉන්නේ එම ළඟ. ඒ අලන්නේ මං එක පිට එක එක ෆ්ලෝ සදාලා නෑ මට උඹේ තුරුම්පු ඩෝ මේ වචන රස්නේ මං දෙන්නේ දැන් හදට මේවට වැදිලා ඩෝප්. ඒ වෙනස් කරද්දි මං ෆ්ලෝස් වටේ ඉන්න කෙල්ල කිව්වේ ෂෝක්. ඔව් තිබ්බේ අත මං පිටියට මේ සෙල්ලම උස්සන ඩෝ. ඒ ඔන්න පිරිසක් මං කරන්නම් හැක්කේ තරම් මගේ වචන ප්‍රබලයි අපලයි කියලා දේවල් මං නොකර හිටියේ නෑ කරපු දේවල් දැන් සඵලයි. ඒ අතරමැදින් හතර වටින් චරිත නඩත්තු කරන උන්ගේ කයිවාරු විතරයි. ඒ දෙපැත්ත කොටවල අගේ ඉඳ කන කන නරියෝ නාවල මං ඉවරයි. ඒ පෙනලෙම මැද ගිලේ එපා මට සැනසිල්ල හුරුයි ඕන කට මම විඳ දුක ඇති වෙන අපි ඉන්නේ නැති වෙන අගමට ලැදි වෙන ලබා ගන්න දේවල් ලබා ගන්න එපා පැකිලෙන්න හීන වලට පණ දෙන්න හදවතට කන් දෙන්න දුක දැනෙන තැන් වලින් අමාරුවේ වෙන් වෙන්න පිටිපෙන විදියට එපා චරිත මනින ජීවිතේ අමාරු කඩලු හිතේ හයිය පනින පාරක් ලැබුණු වාරයක් ගත්ත ප්‍රතිඵලයක් දැන් ඒක ධනයක් මතක නම් වනයක් දුක් විඳ කලයක් වැටුණ ගොඩ සැරයක් හැමදේම පැනයක් සල්ලි උනා ගින්න පිච්චුණා මිනිස්සු ගොඩක් අය කිව්වේ මට පිස්සු ඒ පිස්සු කියපු සෙල්ලම පස්සේ දිව්වා දන්නේම නෑ ඒ සෙල්ලම මාව ඉස්සුවා. The unstoppable beast. හරි බං.